अय्या गुड आफ्टरनून अय्या मे मे अय्या वाइफ एंड दैट ओ मंग वाइफ तमा ओया कावद मंग अय्या के ऑफिस के याले मे मे මට අයියත් එක්ක මේ පොඩි ප්‍රයිවට් දෙයක් කතා කරන්න තියෙනවා. මම මේ අයියා දැක්කලම ආවේ ඒ නිසා. මම පොඩ්ඩක් එහාට ගිහලා කතා කරන්න කමක් නැද්ද දන්නේ. ආ කමක් නෑ. ඔයයි තිය යාළුවෙක් කිව්වනේ. ඔකේ thank you. මේ ඔය කවුද? අර මොකටද අර බොරුවට කිව්වේ මම අපේ ඔෆිස් එකේ වැඩ කරන කතාව? මං කවුරුණත් ඔහෙට වැඩන්නේ ඈ මං දැන් ඔහෙගේ වයිෆ්ට බේන්න මං ඔහෙට උම්ම දෙක තුනක් දෙනවා දෙක තුනක් දෙන්න ඇයි ඒ මහපාරින් මට උම්ම දෙන්නේ ඔහේ බය වුණානේ කොහොමද ඒක මහපාර මැද උම්ම දෙක තුනක් දුන්නා ආ ගෙදර ගිහිල්ලා කොහොමද වයිෆ්ගේ අම්මේ වටපෝරියල් එක ආ නෑ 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 දැන් මම වයිෆ්ට කියනවා මං ඔයාව අඳුරන්නේවත් නෑ දැකලවත් නෑ මං දන්නේ නැති කෙනෙක් කියලා ඉවරනේ කතන්දරේ ආනේ යනවාලු යන්න වයිෆ් පිළිගන්නේ දෝ කිව්වා කියලා ආ මමත් ගෑණියෙක් නේ යාලෝ ආ මන් දැන් නැත ගෑනුන්ගේ හැටි ආ ඔහේ වල් ඩිවෝස් කළා තමයි වයිෆ් ඔන්න පස බලන්නේ බලනවා දැන් මොකද්ද ගෑණිය මෙතන වෙන්නේ මොනක්වත් වෙන්න කලින් මට රුපියල් 5000ක් දෙන්න රුපියල් 5000ක් පැටි දවසනේ අයියා ආ අන්ද නැත්තම් දෙන්නම් දෙන්නම් හිතහන් ඔව් අපේ රීරි මාංශ උරාගෙන පොන්න ආපු යස්සනියෝ පාරේ මේක අරගෙන මක බෑවිලා යම අන්නේව දීලා මාරු වෙනවා අයියා මේක තමයි මම මංකොල්ල කන අලුත්ම සිස්ටම් එක යන්න බයි ඔව් මක බෑවිලා පල මං උම්ම දුන්නේ නැහැ මේ මේ ගත්තෙත් නැහැ නෑ නෑ මං මේ මට වැරදුනා මේ මේ කවුද අනේ මොකටද යාට සල්ලි දුන්නේ ඒ සල්ලි මේ මේ අර හා මට වාර කියන්න බැරුණානේ අර ඔෆිස් එකේ අපි අලුතෙන් සීට්ුවක් දැම්මනේ එයා තමයි සීට්ුව එකතු කරන්න කියනා ඔයාගේ සීට්ුව මගේ 10 12 10 ඈ 12 12 ඕ අර මලවෙන සීට්ුව නිසා ඉතින් පස්සෙන් පන්නලම ගත්තා මට ඔෆිස් එකේ දීලා එන්න මතකුණා ඒකයි කන්ට්‍රෝල් එක තියෙන අර පාරින් එහා පැත්තේ ඉන්න සත්‍යගේ අතේ
මේක පුපුරෝනේ. ආන්නේ ඒක තේරුම් ගන්න. මේ මේ කොල්ලෝ. මම නාකි දෙහෙනි. මම කොහොමවත් අත හිත මැරිනවා. උඹල එහෙම නෙමෙයිනේ. තරුණේ උන්නේ. උඹලගේ ජීවිත ගැන හිතලා මෙන්න මේකට පරිභාගත දෙහන්. දහම් පුතේ දහම් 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 ඔක ගැන හිතන්න දෙන්නේ. දහම්. දහම් බං. මාතේ කඳුරල ගත්ත වඩිය. ගං මේක අරන් ගින් කාලා මැරිය. Thank you, bro. Hari hari. Ane hari hari. Yang ni.